ඔය හරියද? ඔය හරිය කබාන ගහන්න තමයි අර ටෙන්ට් ගහන්න ලෙවල් කරන්න බෑ. උඩින් නිකන් ලී වලින් ඩෙක් එකක් වගේ ගහලා තමයි කරන්න වෙන්නේ. දැන් මෙහෙට ලීය දාලා අර පැත්තෙන් කණුව උස්සලා. මේකේ නම් ලොකු නෑ, පොඩි පොඩි ඩැමේජස් තියෙනවා. සුරංග මේ පැත්තේ එහෙම හොඳට ස්පේස් තියෙනවා. මේ ඩයිනින් ඒරියා එක හරි කිචන් ඒරියා එක හරි ඒ වගේ හදන්න පුළුවන්. මේ පැත්තෙත් ඒ වගේ වැඩ එක්ස්ටෙන්ඩ් කරගන්න පුළුවන්. මැද්දට ගේ තියලා. මේ පොඩි පොඩි කැඩිච්ච බිඳිච්ච ඒවා තියෙනවා. ඉතින් ඒ ටික හදාගත්තා නම් වැඩේ ගොඩ දාගන්න පුළුවන් ලොකු ප්‍රශ්නයක් නැතුව. මේ පැත්තේ මෙතන තියෙන මොනවා හරි ඩයිනින් වලට හරි ඒ වගේ පොඩි පොඩි මේකක් කරන්න පුළුවන්. මේක හද්දයක් වුණා නම් කපලා ගන්නත් පුළුවන්.